ලංකාවේ ඔයාගේ අතින් හදන රසම රස කෑම පිටරට ඉන්න ඔයාගේ නෑදෑයොන්ට යාළුවන්ට යවන්න ඕන නම් ඔයා එන්න ඕන එකම තැන සූර්ය ප්‍රොඩක්ට්ස්. අපේ බ්‍රාන්චස් 3ක් තියෙනවා පිළියන්දල අඟුලාන නුගේගොඩ. එහෙම නැත්නම් දැම්ම මේ නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාන්න. காதல் சொல்லுங்க மட்டும் கொஞ்சம் கொஞ்சம் தமிழ் அங்கே இங்கே வாருங்க பட்டவத்துல பட்டருகா இரி வட்டன பெலுந்தா இரி மல்லிய கெல்ல குறுக்கு கூட்டரே பெத்தங்கா சப்பல கலம்பா அதி திப்பாயகி சுலுசு ஹெலிகாப்டரே அரங்கா வைபக்கியல நமக்கா இல்ல உனக்கு நோயா நம்ம Some